ඔන්න අද Lego F1 Red Bull car එකක් ක්‍රිස්මස් එකට හම්බෙච්ච සුපිරි භාණ්ඩයක් ඔයගොල්ලොත් එක්කම හදන්න යන්නේ. මේක තමයි භාණ්ඩේ. ඉන්න ඇරලාම පෙන්වන්න. ඔයගොල්ලොත් එක්ක තමයි මුලින්ම ඇරියේ. මේක සෙට් 2 4 1 මේක තමයි පොත. මේ තියෙන ස්ටිකර්ස් ටික. ඔන්න මේක විදිහට බලලා අපි බලමු ෆස්ට් එක මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ෆස්ට් එකේ තියෙන්නේ මේ F1 rider හදාගන්න තියෙන්නේ. කෑලි ටික බිමට දැම්මා. මිනිහව හදලා ඉවරයි. වර්තමාන තත්ත්වය කොහොමද? මේ ටිකත් හදන්න ඉන්න වෙලාවක් ගියා. පොඩ්ඩ අමාරුයි මේක හිතන තරම් ලේසි නෑ. ස්ටිකර්ස් ටික ගැහුවා මේ දෙකේ, මෙතන දෙකේ. චැසිය මං හිතන්නේ චැසිය ඔක්කොම ටික හදලා ඉවරයි. මේක තමයි චැසිය නම්බර් 1 2 පැකට් දෙකෙන් හදලා ඉවරයි. තමයි දැන් තත්ත්වේ සම්පූර්ණ බොඩියම මං හිතන්නේ ඉවරයි. තව ටිකයි තියෙන්නේ. එකහමාරක් ඉවරයි. ඔන්න දැන් මේක තමයි දැන් තත්ත්වය. මේක තමයි ෆයිනල් ප්‍රොඩක්ට් එක. කොහොමද? ඊළඟට ගේන්න ඉන්නේ ෆෙරාරි එක. ෆෙරාරි F1 එකත් හදනවා.